Good morning යාළුවනේ. මම මේ ඔයාලට කියන්න යන්නේ මේ බෝඩ් එක ඉලෙක්ට්‍රොනික් කරන කට්ටියට මේ කියන්නේ. දැන් මේ බෝඩ් එකේ මොනවා හරි ඉලෙක්ට්‍රොනික් මොනවා හරි පිච්චිලා තියෙනවා නම් ඒවා හදාගන්න පුළුවන් ඉලෙක්ට්‍රොනික් කරන කෙනාට. බැරි වෙලාවත් මේ ප්‍රෝග්‍රෑම් IC එක පිච්චිලා තිබ්බොත් මේ ප්‍රෝග්‍රෑම් IC එක පරණ තියෙන ප්‍රෝග්‍රෑම් හොඳ IC එකක් තියෙන මේ බෝඩ් එකකින්, මේ ජාතියම බෝඩ් එකකින් මේ ප්‍රෝග්‍රෑම් එක ගන්න පුළුවන්. මේ ප්‍රෝග්‍රෑම් එක ආධාරයෙන්, ප්‍රෝග්‍රෑමරේ ආධාරයෙන් අරගෙන ඒ කඩෙන් රුපියල් 20ක් විතර වෙන මේ IC එකක් මේ ප්‍රෝග්‍රෑම් එක දාලා ආයේ මේ බෝඩ් එක විසික් කරන්න නැතුව හදාගන්න පුළුවන්. මේ විදිහට තමයි කනෙක්ට් කරන්නේ. මේ තියෙන සොෆ්ට්වෙයාර් එක. මේ තියෙන්නේ මේක මෙතන විසිහතරයි බිංදුවයි විසිහතරයි සී බිංදුවයි හතර කියන IC එක තමයි මම මේ ප්‍රෝග්‍රෑම් මේක ගන්න හදන්නේ. ඉතින් මේ කවදාවත් අයින් කරන්න එපා මේ බෝඩ් එකක් මේ පාවිච්චි කරන්න බෑ කියලා. ඉලෙක්ට්‍රොනික අයිටම් ටික කොම්පොනන්ට්ස් ටික පිච්චිලා නම් දාලා හදන්න පුළුවන්. නැත්තම් මේ IC එක පිච්චිලා නම් විසික් කරන්න එපා, ප්‍රෝග්‍රෑම් IC එක නෑ කියලා IC එක ප්‍රෝග්‍රෑම් කරලා දාන්න පුළුවන්.